කෑගල්ලේ ධම්මික බණ්ඩාර මහතා විසින් කොරෝනා වෛරසය සඳහා නිෂ්පාදනය කර ඇති ඖෂධය සම්බන්ධයෙන් මූලික පරීක්ෂණ වාර්තාව ලැබී ඇතැයි ඖෂධ නිෂ්පාදන සහ සැපයුම් නියාමන රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. එම වාර්තාවට අනුව මෙම ඖෂධයේ විෂ සහිත කිසිවක් නැතැයි සඳහන් වන බව ඔහු කියා සිටියේය. නමුත් මෙතැනින් එහාට සායනික පරීක්ෂණ සඳහා යම් ක්‍රියාවලියක් ඇතැයි පැවසූ ඇමතිවරයා එම ක්‍රියාවලිය තුළින්ද මෙය යම් මට්ටමකට ඉදිරියට ගොස් ඇතැයි පැවසීය. ඒ අනුව පරීක්ෂණ කණ්ඩායම් එම කටයුත්තද ඉදිරියට කරගෙන යමින් සිටින බවත් ඔහු කියා සිටියා. බටහිර හෝ ආයුර්වේද නොවන ඖෂධයක් එම වෛද්‍ය ක්‍රම දෙකෙන් පරීක්ෂණය කිරීම ගැටලු සහගත වුණත් ජනතාවගේ යම් පිළිගැනීමක් ලැබිය යුතු නිසා එසේ පරීක්ෂණ සිදු කරන බවද ඔහු සඳහන් කළේය. ධම්මික බණ්ඩාර මහතා කියන ආකාරයට එම ඖෂධය නිෂ්පාදනය කර ඇත්තේ ඇසට නොපෙනෙන ජීවී කොට්ටාශයකින් ලැබුණු දැනුමකින් බවද පවසන ජයසුමන මහතා එහි කිසි ප්‍රශ්නයක් නොමැති බවයි කියා සිටියේ. නමුත් එම ඖෂධය විෂ රහිත නම් වෛරසයට ප්‍රතිඵලදායක නම් ඒ ගැන සොයා බැලීමේ වරදක් නැතයිද සඳහන් කළේය. තමන් බටහිර වෛද්‍ය විද්‍යාව උගත් වෛද්‍යවරයෙකු වුවද ලෝකයේ ඇත්තේ එකම දැනුම් පද්ධතියක් යයි කියන මතයට තමන් කිසිසේත්ම එකඟ නැතයිද පැවසූ ඔහු මනුෂ්‍යයාගේ මෙම ප්‍රශ්නවලට පිළිතුරු දිය හැක්කේ බටහිර වෛද්‍ය විද්‍යාවෙන් පමණයයි කියන මතය තමන් නැතයි බවත් පැවසීය. බටහිර නොවන දැනුම් පද්ධති ඕනෑ තරම් ලෝකයේ ඇති බවත් ඒවායේද මනුෂ්‍යයාගේ ප්‍රශ්නවලට පිළිතුරු සපයන්නට පුළුවන්යැයි යන ස්ථාවරයේ තමන්ද සිටින බවද තවදුරටත් ඔහු කියා සිටියේය. උපුටා ගැනීම ලංකා සී නිවුස් වෙබ් අඩවියෙන්. මේ ඖෂධය පිළිබඳව ඔබේ අදහසත් මතකැතුව පහලින් කමෙන්ට් කරන්න. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න අපේ හොට් ගම්මිරිස් YouTube චැනලේ සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ පිළිබඳව ඔබේ යහළුවන් දැනුවත් කිරීමට මේ වීඩියෝව ෂෙයා කරන්න. මෙවැනි තවත් වීඩියෝකින් අපි නැවතත් හමුවෙමු.